Hi guys, ඉතින් මගේ channel එක ඔයගලන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගලන්ට දැන් පේනවා ඇති මෙතනින් දුමක් යනවා. ඉතින් මේ දුම ගැන අපි ඊළඟ වීඩියෝ කතා කරමු. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ AI වලින් song එකක් generate කරගන්න එක. අපි වැඩි පටන් ගමු. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ ChatGPT වගේ AI එක chat කරගන්න පුළුවන් ඉතින් software එකක් හොයාගන්න ඕනේ. ඉතින් මම අද පාවිච්චි කරන Gemini හරි අපිට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන ගහගන්න මෙතනට ඔයා කැමති song එක ගැන පොඩි විස්තරයක් දෙන්න. හරි ඉතින් මම මේකේ පොඩි description එක දුන්නා. ඉතින් උන්ට පේනවා ඇති ඇවිල්ලා තියෙනවා මේකේ verse 4 වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට ඊළඟට ගන්න දෙන්නේ මෙන්න මේ song කියන app මේ website එක open කරගන්න song AI මේකේ link එක මම description එකේ දාන්නම්. ඉතින් ඒ බන්නේ ඔබලා යාට ඕනේ මියුසික් කැටගරි එක දෙන්න ඕනේ. ඉතින් මම children's song එක කතා ගන්න හදන්නේ. මෙතන I have my rights කියලා දීලා title එකක් දෙන්න ඕනේ. මේක මම ස්කූල් කියලා දාගන්නවා. ඉතින් මට තියෙන්නේ මේ copy කරලා මෙන්න මේ වගේ paste කරලා ඉතින් මම සිංගල් කොටසක් දාගත්තා. ඉතින් ඔයාලන්ට කැමති වොයිස් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මට මේ කෝනේ පින්කට හරින්න මම කෙවින් කියන එක දාගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙන මේ රෙන්ඩර් කියන වන් එක බලන්න. විනාඩි තප්පර දෙකකින් මේක ප්‍රොඩියුස් වෙනවා. ඉතින් අපිට එතකම් බලන් ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඕගලන්ට දැන් සින්දුව ඇහෙනවා ඇති. Like a slamming hallway chatter, early morning the lake light. අදට මගේ වීඩියෝ එක ඉවරයි. මගේ YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා. ඕන්න සුබ දවසක්.